Good morning. ඔයාලට මතක ඇති ඊයේ පොඩි වීඩියෝ එකක් ගියා මේ අර කොළු බලාගෙන ඉද්දි මේගොල්ලන්ගේ කාර් එක යනවා. ඉතින් අර තියෙන කාර් එක ඔන්න බලාගන්න. ගෙදර කොහෙ තිබ්බ අයියා අර කාර් එක? සිවි සර්විස් එක පැත්තේ. ආ, සිවි සර්විස් එක පැත්තේ තිබ්බ කාර් එක ගහගෙන ඇවිල්ලා ඔන්න දැන් මෙන්න මේ පැත්තේ තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මේ පව් අහිංසක මිනිස්සුන්ගේ ඉතින් දුක් මහන්සිලා ගත්ත වාහන ඉතින් මෙහෙම යගිත ඒ මිනිස්සුන්ගේ පපුව පිච්චිලා යනවා. ඉතින් ඇත්තටම බලන්න මේ ඔයාලට පෙන්නන්නම් මේ කාර් එක තියෙන්නේ මෙතන. ආන්න අර පැත්තේ තමයි මේ එතකොට මේ කාර් එක ගහගෙන ඇවිල්ලා තියෙන. හිතන්න මේ පැත්ත ඔක්කොම සම්පූර්ණව ගහගෙන ගිහිල්ලා මේ පැත්තට යන්න බෑ, කාර් එක ගාවට එරෙනවා. ඔන්න බලන්න ඊයේ ගහගෙන ආපු කාර් එක ඊයේ වෛරල් වුණා ඒ වීඩියෝ එක. මේ හැම පැත්තම පළාතම ගහගෙන ගිහිල්ලා තියෙන්නේ. දැන් මේ බස් එක්කුත් මේ මෙතනත් පාර කැඩිලා තියෙන කණුපැලැල්ලේ පොඩ පරිස්සමෙන් එන්න කට්ටිය.